කරන්නේ? මේක පොලිසිය. සර් සර් අපේ මෙයා ගෙදර හිටිය සුදු මහත්තයා. සුදු මහත්තයා කවුද ඔරු කට්ටියක් උස්සගෙන ගිහලා සර්. සර් උදව් කරන්න සර්. ඒකයි ආවේ. එහෙනම් ඇමතිතුමා මිනිහා හොයාගෙන. මිනිහා හොයාගෙන. කවුද සර් ඇමතිතුමා? සකලසේන ඇමතිතුමා. මේ මේ යනවා. මං ඒ වැඩේ කරන්න. යනවා යනවා. තමුසේලා එක්කම දාගෙන යනවා. ඇයි තමුසේකින් මේ බෙල්ල දාලා ඔළුව නැති කරගන්නද? නැගිටලා නැගිටලා යනවා යනවා. යනවා. ඉතින් රාජකාරි අපි කරගන්න. යනවා යනවා. සුදු මහත්තයා අල්ලගෙන ගිහිලා තියෙන්නේ. සකල සේනද කවුද? මේ ඇමතිගේ කට්ටියක්. සකල සේන ඇමති ඉන්නේ කොළඹනේ. කොළඹ කොහෙද? හැබැයි හොයාගන්න පුළුවන්. ඇමතියා සුද්දව උස්සන්නේ හුරතලයට ඇති කරන්න නෙමෙයිනේ. මෙතන මොකක් හරි කොස්සක් තියෙනවා.